ඔය ඉරානයේ තමයි ලෝකේ ජනගහනයට සාපේක්ෂව වැඩිපුරම ඉංජිනේරු උපාධිධාරීන් ඉන්න රට සංඛ්‍යාත්මකව මේකේ පළවෙනි රුසියාව වුණාට ජනගහනයට සාපේක්ෂව ගත්තාම මේකේ පළවෙනි තැන ඉන්නේ ඉරානය. ඊළඟට ඉරානය කියන්නේ කාර් නිෂ්පාදනය අතින් ලෝකේ 20 වෙනි ස්ථානය ගන්න රට. ඒගොල්ලෝ අවුරුද්දකට කාර් මිලියන 1.5ක් විතර හදනවා. ඉරානයේ GDP එකෙන් 10%කට ආසන්න ප්‍රමාණයක් එන්නේ කාර් වලින්. ඊළඟට ඉරානය කියන්නේ මේ නැනෝ ටෙක්නොලොජි සම්බන්ධව ලෝකයේ වැඩියෙන්ම පර්යේෂණ පත්‍රිකා පළ කළ රටවල් අතර 4 වෙනි ස්ථානයේ හිමි වෙන රට. ඒගොල්ලෝ 2022 දී පර්යේෂණ පත්‍රිකා 11473ක් පළ කළා තියෙනවා. ලෝකේ මේ වෙනකොට අභ්‍යවකාශ මධ්‍යස්ථාන 70කට වැඩි ගණනක් තිබුණාට ඒ වයින් සාර්ථක මෙහෙයුම් දියත් කළා තියෙන්නේ රටවල් 16ක විතරයි. එතකොට ඉරානය කියන්නේ ඒ රටවල් අතර එකක්. ඔවුන් 2005 අවුරුද්දේ තමයි තමන්ගේ පළවෙනි කෘත්‍රිම චන්ද්‍රිකාව ගුවන්ගත කරන්නේ. ඊළඟට ඉරානය කාලයක් තිස්සේ මේ කෘත්‍රිම හදවතක් හදන එක සම්බන්ධව පර්යේෂණ පවත්වමින් ඉන්නවා. එතකොට ඒ වගේ මේගොල්ලෝ 2018 අවුරුද්දේ කෘත්‍රිම සමක් නිර්මාණය කරන්න සමත් වුණා. මේක පාවිච්චි කරන්නේ හොඳ කරන්න අමාරු තුවාල වලට ප්‍රතිකාර කිරීමේ ක්‍රමයක් විදිහට. එතකොට ඉරානය කියන්නේ අනිත් පැත්තෙන් ගත්තාම ඔය ප්ලාස්ටික් සත්කම් වලට හුඟක් ප්‍රසිද්ධ රටක්. ඔය යුරෝපේ ඉඳලා පවා කාන්තාවෝ එනවා ඉරානයට අඩු මිලට සාර්ථකම හොඳ ප්ලාස්ටික් සත්කම් කරගෙන යන්න. ඒ වගේම ඔවුන් ඉහළම ඩ්‍රෝන තාක්ෂණය සහිත රටක් තමයි ලෝකේ. එතකොට දැන් මේක ඉරානයේ ඉස්ලාම් රටක් වුණාට තවත් විශේෂම කාරණයක් තියෙනවා. ඒ තමයි ඒ රටේ මේ විද්‍යා විෂයන් සම්බන්ධ උපාධිධාරීන් අතරින් 70%ක්ම කාන්තාවෝ. අනිත් විශේෂ කාරණේ තමයි ඉරානයේ මේ සියලුම ජයග්‍රහණ අත්කරගෙන තියෙන්නේ බටහිර රටවල් වලින් දිගින් දිගටම පැන වූ සම්බාධක ඇතුළු ප්‍රහාරයන් කන්දරාවක් මැද. දැන් ඔයගොල්ලෝ සමහරට අහලා ඇති ඔය ඉරානයේ න්‍යෂ්ටික වැඩසටහනට සම්බන්ධ විද්‍යාඥයන් 20 ගාණක් ඊශ්‍රායලයේ මොසාඩ් ඔත්තු සේවය විසින් ඝාතනය කරලා තියෙනවා. ඒ වගේ බාධක මැද තමයි ඔවුන් මේ ගමන ගිහින් තියෙන්නේ. හැබැයි දැන් මේ ඉරානය කියලා කිව්වහම සාමාන්‍යයෙන් ලංකාවේ හොඟ දෙනෙක්ගේ ඔළුවට එන්නේ ඔය ඒකාධිපති ආගමික මූලධර්මවාදී ඒ වගේ රටක් වගේ හැඟීමක් තමයි හොඟ දෙනෙක්ගේ ඔළුවට එන්නේ. හුඟක් අය මේ ඉරානයේ තියෙන විද්‍යාව තාක්ෂණය ගැන ගොඩක් කලාවට කතා කරන්නේ නැහැ. දැන් ඇත්තටම ගත්තාම මේ ඉරානය කියන්නේ විශාල ආගමික නැඹුරුවක් තියෙන රටක් තමයි. දැන් ඒ රටේ මූල්‍ය පද්ධතිය පවා සකස් කරලා තියෙන්නේ ඉස්ලාම් ආගමේ නීති රීති වලට අනුව. එතකොට ඒ රටේ කාන්තාවන්ට හිජාබය පළඳින එක නීතියෙන් අනිවාර්ය කරලා තියෙන්නේ. එතකොට ඒ වගේම ඉරානයේ ගියොත් කාටවත් බොන්න හම්බ වෙන්නේ නැහැ. මොකද ඉරානයේ ඇල්කොහොල් සම්පූර්ණයෙන්ම තහනම්. ඉතින් මම කියන්නේ මේ සියලු දේවල් එහෙම වෙන්න ඕන කියන එක නෙමෙයි. නමුත් මෙතන තියෙන වැදගත්ම පොයින්ට් එක තමයි දැන් ඉරානයේ මේ තරම් ආගමික නැඹුරුවක් තිබිලත් ඒක ඔවුන්ගේ විද්‍යාත්මක අතින් ඔවුන් ලබාගෙන තියෙන දියුණුවට ඒක කිසිම ආකාරයක බාධාවක් වෙලා නැහැ. දැන් ලංකාවේ ඉන්න මිනිස්සු තමයි හිතන්නේ මේ ආගම නිසා විද්‍යාවේ දියුණුවට බාධාවක් වෙනවා කියලා. එහෙම හිතාගෙන ඒගොල්ලෝ බුද්ධ ආගමට පහර දෙනවා. හැබැයි ඇත්ත ලෝකේ එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ ඉරානය කියන රට. ඉතින් එතකොට මම ඔය කිව්ව විද්‍යාත්මක ජයග්‍රහණ වලට අමතරව ඉරානය කියලා කියන්නේ බොහොම ඉහළ ජීවන තත්ත්වයක් තියෙන රටක්. ඒගොල්ලන්ගේ මානව සංවර්ධන දර්ශකයේ අගය 0.8කට ආසන්න අගයක් තමයි ඔවුන්ට මානව සංවර්ධන දර්ශකයේ තියෙන්නේ. ඒ වගේම ඔය ඉරානයේ තියෙන ඊටාම දියුණු අධ්‍යාපන ක්‍රමයක්. ඒගොල්ලන්ගේ අධ්‍යාපනයයි සෞඛ්‍යයි දෙකම නොමිලේ තමයි ජනතාවට දෙන්නේ. එතකොට ඉරානය කියලා කියන්නේ රාජ්‍ය ව්‍යවසායකත්වයට වැඩි තැනක් තියෙන ආර්ථිකයක් සහිත රටක්. ඊළඟට මේ දල ජාතික නිෂ්පාදනයේ ප්‍රමාණය අනුව ගත්තොත් එහෙම ඉරානයට හිමි වෙන්නේ ලෝකයේ 34 වෙනි ස්ථානය. එතකොට ලංකාවට හිමි වෙන්නේ මේකේ 84 වෙනි ස්ථානය. ඊළඟට මේ ග්ලෝබල් ෆයර් පවර් කියන ආයතනය ශ්‍රේණිගත කිරීම වලට අනුව 2023 අවුරුද්දේ ඉරානයේ යුද ශක්තිය අතින් ලෝකයේ 14 වෙනි රට. ඊශ්‍රායලයට හිමි වෙන්නේ මේකේ 17 වෙනි ස්ථානය. ඊළඟට මේ ඉරානය කියලා කියන්නේ බොහොම දියුණු කාර්මීකරණයක් සහිත රටක්. ඒ රටේ හදන්නේ නැති දෙයක් නැහැ. ඔවුන් මේ සබන් කෑල්ලේ සිට ගුවන් යානා, සබ්මරීන්, යුද ටැංකි දක්වා බොහෝ දේවල් තමන්ගේ රට ඇතුළේම නිෂ්පාදනය කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට මේ ඉරානය කියලා කියන්නේ බොහෝ බටහිර රටවල බාධා කිරීම මැද තමන්ට අනන්‍ය ක්‍රමවේදයක් ඔස්සේ ඊටාම ඉහළ දියුණුවක් කරා ගමන් කරපු රටක්. ඒ වගේම ඉරානය කියලා කියන්නේ බොහොම කාලයක් තිස්සේ ලංකාවේ හොඳ මිත්‍රයෙක්. ඉතින් ඒ නිසා මම හිතනවා මේ සිස්ටම් චේන්ජ් ගැන කතා කරන අය ඉරානය ගැන ටිකක් අධ්‍යයනය කළොත් හොඳයි කියලා.